මම ජනාධිපති වෙලා හිටියනම් මම රුපියල් 5000 වෙනුවට ලබා දෙන්නේ බිලි පිත්ත. මේ වෙනකොට ලංකාවේ තියෙන්නේ උද්දමන තත්ත්වයක්ද අධි උද්දමන තත්ත්වයක්ද? භාණ්ඩා සේවාවල අත්‍යවශ්‍ය භාණ්ඩා සේවාවල මිල සිට 49ක් දක්වා වර්ධනය වීම දකින්නේ 50%කට කිට්ටු. ඒ කියන්නේ මේ ලෙඩා මැරෙන්න එහෙමත් නැත්නම් ලෙඩා පණ අදින අවස්ථාවක් කියලා අපිට හඳුන්වා ගන්න පුළුවන් මේ ආර්ථිකය. ඒක සමාජයට පෙට්‍රල් ෂෙඩ් එකට ගියාම පෙට්‍රල් රුපියල් වලින් නැතුව ඩොලර්ස් වලින් තියෙන අගයක් තියෙනවා. $2 $3 ඒ වගේ අගයක් තියෙනත් ඉඳ තියෙනවා. ඒ කියන්නේ අපි දැන් වැට උඩ ඉන්නේ. ඒ පැත්තට වැටෙයිද මේ පැත්තේ ඉන්න පුළුවන්. ඒ පැත්තට වැටෙනවා නම් වැටෙන්න ඔන්න මෙන්න ඉන්න පිරිසක් විදියට අපි මොකද්ද අපි කොහොමද මේ වගේ තත්ත්වයකට සූදානම් වෙන්න ඕනේ? දැන් මේ ළඟදි කතා කරලා කියනවා රොෂාන් දැන් මාර වැඩේ වෙලා තියෙන මගේ 40000 තිබෙ පෙට්‍රල් ටික දැන් රුපියල් 80000ක් වෙලා. මගේ පඩිය 1.20යි. රයිට් මට ජීවත් වෙන්න තියෙන්නේ 40000යි. අනිත් ඒවා කැපිලා එනකොට ටිකක් පොඩි. ඒරොත් දැන් භාණ්ඩා සේවාවල සීර්ඝ ලෙසින්කුත් වර්ධනය වෙලා. ඒක දැන් මෙවැනි පුද්ගලයෝ එක්කෙනෙක් නෙමෙයි දහස් ගණන් 100 ගණන් ඉන්නවා. ඒ කියන්නේ අපි දකින්නේ මේ රටේ අස්ථාවරත්වය. කොල්ලෙක් නම් කියයි මේක අනිවාර්යෙන් වක් ගත්තොත් මේ කෙල්ලෙක් වට කැමති වෙයි. කෙල්ලෙක් කියයි මේ ක්‍රීම් එක ගෑවොත් මේ පර්ෆියුම් එක ගෑවොත් කොල්ලෙක් කැමති වෙයි. අනවශ්‍ය වියදම් කපා හරිනවා වෙනවා. ට්‍රිප් එකක් කියන්න දවස් 5ක් දාගෙන තියෙනවා නම් දවස් 4ක් කරගන්න. දවස් 4 ට්‍රිප් එක 3 කරගන්න. 3 ට්‍රිප් එක 2ක් කරගන්න එක දවසක් යන හිතන යන්න නැතුව ඉන්න. ඒ ණයක් ලබා ගන්නවා නම් ඒ ණය ප්‍රතිශතයට පොලි අනුපාතයට වඩා ලාභයක් ලබා ගන්න පුළුවන් තැනක ආයෝජනය කරන්න. The wealth තියෙන කට්ටිය ධනවත් පුද්ගලයන් ඇඩ්වයිස් ලබා ගන්න එක්කෝ හොඳට ව්‍යාපාරයක් කරලා ධනවත් වෙච්ච පුද්ගලයන්ගෙන් එක්කෝ wealth advice දෙන ධනවත් පුද්ගලයන්ගෙන් තමයි මේ ඇඩ්වයිස් ලබා ගන්නේ. ක්ෂේත්‍රයේ ප්‍රවීණයන්ගෙන් උපදෙස් අරගෙන ඒ විදිහට අපි අපේ වැඩපිළිවෙල හදාගත්තොත් මේ තියෙන අවදානමෙන් බේරෙන්න පුළුවන්. ලොකු පොඩි උස් පහත් වෙනසක් නැතුව ලංකාවේ අපි හැමෝගෙම ඔළුවේ මේ වෙනකොට උඩින්ම තියෙන ප්‍රශ්නයක් තමයි ඊටාම ශීඝ්‍රයෙන් වැඩි වෙන බඩුවල මිල. පෙට්‍රල්, ගෑස්, කෑම ಜಾති අනිකුත් අත්‍යවශ්‍ය සියලුම සේවාවල මිල ඊටාම ශීඝ්‍රයෙන් ඉහළ යමින් තියෙන්නේ. ලංකාව වගේ රටකට මේ වගේ තත්ත්වයක් ඇතිුනේ ඇයි කියලා අපි රොෂාන්ගෙන් අහලා බලමු. ඔව්. ඒක වැදගත් ප්‍රශ්නයක්. දැන් අපි දකින දෙයක් තමයි ආදායම් සහ විහිදම් අතර තියෙන සමබරතාවය නැති වෙලා ගියා. දැන් රටේ අපි දැක්කා 2019 දී ජනාධිපති වරණයට යනකොට බදු අඩු කිරීමක් දක්වන ලැබුණා. එතකොට රජයේ ආදායම අඩු වෙලා තියෙනවා. එතකොට කොවිඩ් එක්ක රජයට වුණා වියදම් වැඩි වුණා. ආදායම අඩු වෙලා වියදම් වැඩි වෙනවා. එතකොට අපි ඉන්ඩිවිජුවල් කෙනෙක්, ඒ කියන්නේ පුද්ගලයෙක් විසින් ගත්තත් ඒ ආදායම් සහ වියදම් අතර අසමානතාවයක් ඇති වුණාම ප්‍රශ්න ඇති වෙන්න පුළුවන්. ඒක තව කාරණාවක් දැක්ක දෙයක් තමයි රජය මුදල් අච්චු ගැසීම. එතකොට සමහර දවස්වල අපි දැක්කා රුපියල් බිලියන 70ක් රුපියල් බිලියන 80ක් එවැනි මුදල් ප්‍රමාණයක් අච්චු ගැස්සුවා. එතකොට ගොඩක් කට්ටියට මේ කොවිඩ් කාලේ ප්‍රශ්න ඇති වෙන හින්දා රුපියල් 5000ක මුදලක් ලබා දුන්නා. ඉතින් ඒක හොඳ දෙයක් කියලා මම හිතනවා. හැබැයි මම ජනාධිපති වෙලා හිටියනම් රුපියල් 5000 වෙනුවට අපි කතාවක් තියෙනවනේ අපි කාට හරි මාළු දෙනවට වඩා බිලි පිත්තක් දීලා මාළු අල්ලන විදිය කියලා දුන්නොත් එයාට දිගටම ඒ ආදායම් මාර්ගයක් විදිහට ව්‍යාපාරයක් විදිහට කරගෙන යන්න පුළුවන් අවස්ථාවක් වෙනවා. ඉතින් මම රුපියල් 5000 වෙනුවට ලබා දෙන්නේ බිලි පිත්ත. කියන්නේ ජනතාවට ආදායම් මාර්ග හදාගන්න විදිය තමයි මම කියලා දෙන්නේ. හැබැයි අපි දැක්ක දෙයක් තමයි රජයේ ඒ අවස්ථාවේ යම්කිසි හේතුවක් හින්දා ඒ තීරණය ගනු ලැබුවා. තව දෙයක් අපි කතා කරන සාමාන්‍ය ව්‍යාපාරයක් හෝ පුද්ගලෙක් ගත්තොත් debt to equity ratio, right? එතකොට ඒකෙන් සඳහන් කරන්නේ තමන්ගේ වත්කම් වලට වඩා වගකීම් වැඩි වුණොත් ටිකක් දරුණු තත්ත්වයක් කියලා තමයි අපි හඳුන්වන්නේ. දැන් බැංකුවකට ගියාම අපි ලෝන් එකක් ගන්න ගියොත් එහෙම නැත්නම් ඔබ ලෝන් එකක් ගන්න ගියාම අහනවනේ ආදායම් කොහෙද තියෙන්නේ? ආදායම් මොන වගේ වත්කම් වලින් ලැබෙන්නේ? ඔබගේ වත්කම් මොනවද? වගකීම් මොනවද කියලා හරියට බලනවා. හදිස්සියෙන් දැන් ඒගොල්ලන් තේරුම් මෙයාට ගෙවා ගන්න බෑ කියලා ඒ ණය ප්‍රමාණය ලබා දෙන්නේ නැහැ. එතකොට හදිස්සියෙන් පුද්ගලයෙක් වශයෙන් ණය ගෙවන්න බැරි වුණොත් මොකද වෙන්නේ? එයා ක්‍රිබ් එකට යනවා. රයිට්? එතකොට ක්‍රිබ් එකට ගියාම කොහොමද ණයක් ගන්න වෙන්නේ නැහැ. දැන් ලංකාව මේ තත්ත්වය වෙලා තියෙන්නේ ණය ගෙවන්න බෑ කියලා එවැනි අවස්ථාවකට තමයි ගිහිලා තියෙන්නේ. ඉතින්
ඔබ ඇහුව දෙයක් තමයි ඇයි එහෙම වුණේ කියලා. එතකොට කාරණා කීපයක් අපි කතා කරා. ඊට අමතරව අපි දකින දෙයක් තමයි අපි ඉතිහාසයේ ගත්ත ණය හැම වෙලාවෙම ගත්තේ අපි කියන ඉංග්‍රීසි වලින් show off කිරීමක්. ඒ කියන්නේ ලොකු දේවල් කරන්න ගිහිල්ලා කරන්න බැරි දේවල් කරන්න ගිහිල්ලා වත්කම් වලට හිර වෙලා ආදායම් එන්නේ නැති වත්කම් වලට හිර වෙලා අන්තිමට වියදම් වැඩි ලෝන් ගෙවන්න බැරි තත්ත්වයකට ඇති වෙනවා. අපි දකින පුද්ගලික වශයෙන් සමහර බෙන්ස් කාර් BMWs ගොඩක් අරගෙන ලොකු ගෙවල් ගහගෙන අන්තිමට ණය ගෙවා ගන්න බැරුව අසරණ වෙන අවස්ථා. ඉතින් එවැනි කාරණාත් එක්ක තමයි අපි දකින්නේ මේ රටට මේ අවස්ථාවේ ඉහළ උද්දමනකාරී තත්ත්වයක් ඇති වෙන්න හේතු වුණා කියලා. ඒ වගේ තමයි ඩොලර් අර්බුදය. දැන් ඩොලර්ස් නැතිවීමත් අපි හැම දෙයක්ම ආනයන ඉම්පෝර්ට්ස් මත ඩ්‍රිවන් වෙච්ච ඉකොනොමි එක. ඒතර අපි එවැනි තත්ත්වයකට ගියාම ඩොලර්ස් නැති වුණාම අපි හැමෝටම ප්‍රශ්න ඇති වෙනවා. ඩීසල්, ගෑස්, පාන් පිටි හැම දෙයක්ම ගැන ප්‍රශ්න ඇති වෙන්න පටන් ගන්නවා. ඒක පැහැදිලි. එතකොට දැන් ඒ පැහැදිලි කිරීමත් එක්ක ඊළඟට මට අහන්න හිතෙන්නේ දැන් මේ වෙනකොට ලංකාවේ තියෙන්නේ උද්දමන තත්ත්වයක්ද අධි උද්දමන තත්ත්වයක්ද කියලා. ඔව් අපි දැන් ඉස්සෙල්ලා උද්දමනය ගැන බැලුවොත් අපි මාර්තු මාසේ දැක්ක දෙයක් තමයි 18.7ක උද්දමන වේගයක් ලංකාවේ තිබෙනවා. එතකොට අප්‍රේල් මාසෙට ගියාම 29.4ක උද්දමනයක් දක්වන්න ලැබෙනවා. හැබැයි සමහර වාර්තාවල සඳහන් කරලා තියෙනවා 119ක උද්දමන වර්ධන වේගයක්. එතකොට අපි බැලුවොත් මේ අත්‍යවශ්‍ය ආහාර ද්‍රව්‍යවල උද්දමනය 49%ක්. එතකොට දැන් මේ උද්දමනයේද අධි උද්දමනයේද එහෙම නැත්නම් ඉන්ෆ්ලේෂන් or හයිපර් ඉන්ෆ්ලේෂන් තත්ත්වයට යන්න මාසයක ඉන්ෆ්ලේෂන් එක උද්දමනය 50%ට වඩා වැඩි වෙන්න ඕනේ. කාර්තු 3ක් හෝ මාස 3ක් වගේ ගියාම හයිපර් ඉන්ෆ්ලේෂන් කියලා හඳුන්වනවා. ඉතින් අපි ඉන්නේ ඒ තැනට ළඟා වෙවි. මොකද දැන් අපි දැන් බලන දෙයක් තමයි මේ උද්දමනයත් එක්ක භාණ්ඩා සේවාවල අත්‍යවශ්‍ය භාණ්ඩා සේවාවල මිල 49ක් දක්වා වර්ධනය වීම දකින්නේ 50%කට කිට්ටු. ඒ කියන්නේ මේ ලෙඩා මැරෙන්න එහෙමත් නැත්නම් ලෙඩා පණ අදින අවස්ථාවක් කියලා අපිට හඳුන්වන්න පුළුවන් මේ ආර්ථිකය. හැබැයි දැන් අපි දකින දෙයක් තමයි ගොඩක් කට්ටිය මේ උද්දමනයත් එක්ක වාසි ලබාගෙනත් තියෙනවා. සමහර අමුද්‍රව්‍ය එහෙම නැත්නම් සමහර වත්කම් කලින් ලබාගෙන ඒ උද්දමනය වැඩි වෙනවත් එක්ක ඒවා විකුණලා ලාභ ගන්න අවස්ථාවක් අපිට දැන් පේනවා. දැන් අපි පුද්ගලිකෙක් වශයෙන් ගත්තොත් කරන්න ඕනේ දේ තමයි අපි දකින දේ තියෙන රත්තරන්, එතකොට අපාර්ට්මන්ට්, ගෙවල්, කොටස් වලද පොළ ආයෝජන එවැනි ආයෝජන වලට දානවත් එක්කම රුපියල යගේ එන්න අඩු වෙනවා. අපි දැක්ක දෙයක් තමයි අපි වීඩියෝස් වලින් සඳහන් කරා සමහර රටවල් වල උද්දමනය 10% දක්වා ගිහිලා තියෙන අවස්ථාවක්. එතකොට 1 බිලියන් නෝට් print කරලා තියෙනවා. දැන් අපේ 5000 නෝට්ටු තමයි තියෙන්නේ. මට හිතනවා තව දවස් කිහිපයකින් අපිට 10000 නෝට්ටු දකින්න ලැබෙයි. 20000 නෝට්ටු දකින්න ලැබෙයි. එවැනි මට්ටමකට ලංකාව ගියොත් රුපියල බාල්දු වෙන අවස්ථාවක් තියෙනවා. ඒක සමහරට පෙට්‍රල් ෂෙඩ් එකට ගියාම පෙට්‍රල් රුපියල් වලින් නැතුව ඩොලර්ස් වලින් තියෙන අගයක් තියෙනවා. $2, $3 ඒ වගේ අගයක් තියෙනත් ඉඩ තියෙනවා. එතකොට අපි කරන්න හොඳ දෙයක් තමයි අවස්ථාවක් තිබ්බොත් ඩොලර් ටිකකුත් එකතු කරලා සේෆ් එක දාගෙන ඉන්න එක ඉතාමත් හොඳයි කියලා මට හිතෙනවා. ඒ කියන්නේ අපි සීරියස් පොයින්ට් එකකට ඇවිල්ලා තියෙනවා. ඒ කියන්නේ අපි දැන් වැට උඩ ඉන්නේ. ඒ පැත්තට වැටෙයිද මේ පැත්තේ ඉන්න පුළුවන්. ඒ පැත්තට වැටෙනවා නම් වැටෙන්න ඔන්න මෙන්න ඉන්න පිරිසක් විදියට අපි මොකද්ද අපි කොහොමද ඒ වගේ තත්ත්වයකට සූදානම් වෙන්න ඕනේ? ඔව්. හොඳ ප්‍රශ්නයක්. දැන් මේ වෙලාව අපි ඉස්සලම කරන්න ඕනේ දැන් මේ වැටෙන්න ඉස්සෙල්ලා අපි ආරක්ෂා වෙන්න ඕනේ. අපි පටස් කියලා ගිහලා බලන්න ඕනේ අපේ මොනවාද තියෙන මේ අනවශ්‍ය වියදම්. මේ අධි උද්දමන තත්වයේදී හැම දෙයක්ම වැඩි වෙවි යනකොට අපි හිතමු රුපියල් ලක්ෂයක් ලැබිච්ච පුද්ගලයෙක් ඉන්නවනම් කලින් ඒගොල්ලන්ගේ වියදම් තිබ්බේ 80000යි න. දැන් ලක්ෂයට වඩා වැඩි වෙනවා. ඒතකොට හැම මාසෙම ආදායමට වඩා වියදම් වැඩි යනවා. පොදුම උදාහරණය මට මිත්‍රෙක් කතා කරා මගේ පරණ ඔෆිස් එකේ වැඩ කරපු එක්කෙනෙක්. එයාගේ පඩිය 1,20,000යි. ඒ දවස්වල එයා මට කී හිටියා ඒගොල්ලෝ පෙට්‍රල් වලට රුපියල් 40000ක් මාසෙට යනවා. ඉතින් එයා යූස් කරන හයිබ්‍රිඩ් වාහනයක් නෙමෙයි. ඒ නිසා 40000ක් යනවා. එයාගේ බබාව ඉස්කෝලේ දාන්න බබාව ගන්න ඔෆිස් යන්න ඔෆිස් එන්න හැම දෙයකට 40000ක් යනවා. එයාගේ පඩිය 1,20,000යි. දැන් මේ ළඟදි කතා කරලා කියනවා රොෂාන් දැන් මාර වැඩේ වෙලා තියෙන මගේ 40000 තිබ්බේ පෙට්‍රල් ටික දැන් රුපියල් 80000ක් වෙලා. මගේ පඩිය 1,20යි.
right මට ජීවත් වෙන්න තියෙන්නේ 40,000යි. අනිත් ඒවා කැපිලා එනකොට 30ක් වගේ. ඒත් දැන් භාණ්ඩා සේවාවල මිල සීර්ඝ ලෙසින්කුත් වර්ධනය වෙලා. ඒත් දැන් මෙවැනි පුද්ගලයෝ එක්කෙනෙක් නෙමෙයි දහස් ගණන් 100 ගණන් ඉන්නවා. ඒ කියන්නේ අපි දකින්නේ මේ රටේ අස්ථාවරත්වය. ඒත් දැන් මේ වෙලාවේ කරන්න ඕන පළවෙනි දේ තමයි තමන්ගේ ආදායම් වියදම් බලන එක. ඒකට ඉස්සෙල්ලා වියදම් ටික ලිස්ට් ඩවුන් කරගන්න ඕනේ. කෑම වලට කොච්චර, පෙට්‍රල් වලට කොහොමද? දැන් අර මිත්‍රයා කිව්වනේ පෙට්‍රල්ට මෙච්චර ගණක් යනවා කියලා. එයා ඒක හොයාගත්තේ අර වගේ ලිස්ට් ඩවුන් කරගන්න. ඒකට කෑම වලට, ඇඳුම් වලට, ට්‍රිප් වලට කීයක් යනවද කියලා ලිස්ට් ඩවුන් කරගන්න අවශ්‍යයි. මෙතනින් බලන්න ඕනේ ඉස්සෙල්ලාම කරන්න ඕනේ දේ තමයි මේ අනවශ්‍ය වියදම් කපා හරින්න ඕනේ. දැන් සමහරට කියනවානේ just do it කියනවා. මේක ගත්තොත් ඔයා ලස්සන වෙනවා. මේක ගත්තොත් අනිවාර්යෙන් කොල්ලෙක් නම් කියයි මේක අනිවාර්යෙන් ඔයා ගත්තොත් මේ කෙල්ලෙක් ඔයාට කැමති වෙයි. කෙල්ලෙක් කියයි මේ ක්‍රීම් එක ගෑවොත් මේ පර්ෆියුම් එක ගෑවොත් කොල්ලෙක් කැමති වෙයි. දැන් මේ වගේ ඇඩ්වර්ටයිස්මන්ට් වලට අහු වෙන්නේ නැතුව තමන්ගේ මනස කන්ට්‍රෝල් කර ගැනීමක් මේ වෙලාවේ ඇත්තටම අවශ්‍ය වෙනවා. අනවශ්‍ය වියදම් කපා හරින්නම වෙනවා. එතකොට ඊළඟට බලන්න ඕනේ හරි අනවශ්‍ය වියදම් කපා හැරියනම් මම එක වීඩියෝ එකක් සඳහන් කරනවා ට්‍රිප් එකක් කියන්න දවස් 5ක් දාගෙන තියෙනවා නම් දවස් 4ක් කරගන්න. දවස් 4 ට්‍රිප් එක 3 කරගන්න. 3 ට්‍රිප් එක 2ක් කරගන්න. එක දවසක් යන හිතන යන්න නැතුව ඉන්න. මොකද මේ වෙලාවේ මේ අනවශ්‍ය වියදම් වෙන විදිහට කිව්වොත් මේ ආතල් ගන්න වියදම් කරන වියදම් ටික ඉතුරු කරගන්න අවශ්‍යයි. මොකද මේ ඉහළ උද්දමනකාරී අවස්ථාවක. එතකොට ආදායම් වැඩි කරගන්නේ කොහොමද? ගොඩක් අය හිතනවා මොකද්ද මේ ආදායම් වැඩි කරගන්නේ කියලා. සමහර අය OT කරලා ආදායම් වැඩි කරගන්නවා. මම එහෙම එකක් නෙමෙයි කියන්නේ. ඔබගේ සැඟවුණු දක්ෂතාවයන් තියෙනවා. right? සැඟවුණු දක්ෂතාවයන් අපිට බලන්න පුළුවන් SWOT analysis එක. S වලින් ගන්න strengths තමන්ගේ ශක්තිය. W වලින් weaknesses, opportunities, threats. එතකොට මේ තමන්ගේ ශක්තියින් list down කරන්න අවශ්‍යයි. සැඟවුණු ශක්තියින් ගොඩක් තියෙනවා. ඒ ශක්තියින් වලින් අලුත් ආදායම් මාර්ගයක් හොයාගන්න ක්‍රම අපි MasterMind YouTube channel එකේ කියලා දෙනවා. ඊට අමතරව අපි training programs වලින් MasterMind master class programs වලින් කියලා දෙනවා. පුද්ගලිකව SWOT analysis එක කරන විදිහ අපි වීඩියෝ එකක් කරලා තියෙනවා. අපි මේ link එකේ ඒක සඳහන් කරන්නම්. සමහරවිට මේ බලන ඔබට ප්‍රයෝජනවත් වෙන්න පුළුවන් අලුත් ආදායම් මාර්ග හොයාගන්නේ කොහොමද කියලා. තව දෙයක් තියෙනවා. අපි ගාව තියෙනවා මේ නරක පුරුදු කියලා දෙයක්. මේ නරක පුරුදු we call that bad habits has to be turned into professional habits, right? මේ professional habits කියන්නේ මොකද්ද? නරක පුරුදු කියන්නේ අපි පුරුදුලා තියෙනවනේ යම්කිසි system එකකට. ඒ system එක තමයි උගක් කට්ටිය කරන්නේ first earn කියන හම්බ කරනවා, ඊළඟට spend කරනවා, right? ඊට පස්සේ ඒකත් මදි වුණොත් credit card එකෙන් ගහලා borrow කරනවා, ආයි spend කරනවා. සේවිංස් යන්නේ අන්තිමට. මේක තමයි මේ නරක පුරුදු කියලා අපි හඳුන්වන්නේ. ඉතින් මේ ප්‍රොෆෙෂනල් good behavior, good habits වලට මාරු වෙන්න අපි ඉස්සෙල්ලා කරන්න ඕනේ earnings, savings ඉතුරු කරනවා, then we spendings, next one we borrow. මේ වෙලාවේ borrow කරන්න ඕනේ මොකටද? අපි හැම වෙලාවෙම credit card එකෙන් හෝ ණය ගන්නේ consumption base. එක්ක කාලා බීලා, එක්ක තමන්ගේම වාහනයක්, එක්ක තමන්ගේම නිවසකට. හැබැයි මේ වෙලාවේ borrow කරන්න අපි ණයක් ලබා ගන්නවා නම් ඒ ණය ප්‍රතිශතයට පොලි අනුපාතයට වඩා ලාභයක් ලබා ගන්න පුළුවන් තැනක ආයෝජනය කරන්න. එතකොට අපි දකින්න දෙයක් තමයි ඉන්වෙස්ට් කරනවා කියන එක. එතකොට දැන් අන්තිම පැත්තට ගියොත් අපි නැවත කතා කරොත් earnings, spendings ගියානේ අර bad habits. දැන් මෙතන වෙන්නේ එයා ඉතුරු කරනවා. යම්කිසි ප්‍රමාණයක් අනිවාර්යෙන් ඉතුරු කරන්න. දැන් මේ වෙලාවේ රුපියල් 2000ක් කර ඉතුරු කරන්න පුළුවන් නම් ඒකෙන් පටන් ගන්න. ඊට අමතරව තමන්ගේ ශක්තියින් වලින් අලුත් ආදායම් මාර්ග හොයා ගැනීම. ඒ වගේම අපි කතා කරා ඩොලර්ස් එකතු කරගන්න පුළුවන් නම්, ඒතර රත්තරන් එකතු කරගන්න පුළුවන් නම්, ස්ටොක් මාකට් එකේ ඩොලර් ඇසෙට්ස් තියෙනවා, ඩොලර් earning තියෙන කම්පැනිස් තියෙනවා. ඒ වෙලේ ආයෝජනය කරන්න පුළුවන්. එවැනි දේවල් වලින් ගොඩ එන්න පුළුවන්. නැත්තම් මේක අපි නිකන් මුකුත් නොකර බලන් හිටියොත් ප්‍රශ්නයක් ඇති වෙනවා. ඒක නිකන් උගක් කොලෙස්ටරෝල් තියෙන මිනිස්සෙක් වගේ. එයා එක්සර්සයිස් කරන්නේ නැතුව කැම් බීම වලින් පරිස්සම් වෙන්නේ නැතුව හිටියොත් ඒ ලෙඩ මැරලා යනවා. ඒ නිසා මේ වෙලාවේ අපි කළ යුතු දේ මෙයයි. තව දෙයක් කියන්න ඕනේ මේ ෆයිනෑන්ෂල් ඇඩ්වයිස් දෙන පුද්ගලයෙක් කියනවා. එයා කියනවා people from the middle class seek money advice from friends, co-workers, their parents and media. ඒ කියන්නේ මෙයා කියන middle class ආදායම් ලබන පුද්ගලයෝ ඉන්නවා නම් යාළුවන්ගෙන් තමයි ෆයිනෑන්ෂල් ඇඩ්වයිස් ගන්න.
එක්කෝ තමන්ගේ පවුල කෙනෙක්ගෙන් ෆයිනෑන්ෂියල් ඇඩ්වයිස් ගන්න. මම කියන්නේ ඒක වැරදි කියලා. හැබැයි මම ඒක හරි කියලා කියන්නෙත් නැහැ. මොකද හේතුව සමහරට ඒගොල්ලන්ගේ අත්දැකීම් වලට මෙවැනි අධි උද්දමනකාරී අවස්ථාවල ඉඳලා නැතුව ඇති. ඉතින් ඊට අමතරව we have professionals. හැබැයි දැන් මෙයා ඊට පස්සේ ඇවිල්ලා කියනවා the wealthy කියන්නේ ධනවත් පුද්ගලයා. the wealthy seek money advice from expert experienced investors, self-made millionaires, wealthy financial planners and wealthy business owners. එතකොට දැන් මේකෙන් එයා කියන්නේ the wealth තියෙන කට්ටිය ධනවත් පුද්ගලයන් advice ලබා ගන්න එක්කෝ හොඳට ව්‍යාපාරයක් කරලා ධනවත් වෙච්ච පුද්ගලයන්ගෙන් එක්කෝ wealth advice දෙන ධනවත් පුද්ගලයන්ගෙන් තමයි මේ advice ලබා ගන්න. එතකොට මේ professionalsලට යම්කිසි charge එකක් දීලා professional fee එකක් ගෙවලා දැන් අපි හිතමු lawyer කෙනෙක් කියලා. දැන් lawyer කෙනෙක් ගාවට ගිහිල්ලා සාමාන්‍ය පුද්ගලයෙක්ගේ අපි කතා කරොත් එයාගේ මොකක් හරි නඩුවක් තියෙනක යම්කිසි අය කිරීමක් තියෙනවා. ඒක අය කිරීමත් එක්ක තමයි හරි දේ ලැබෙන්නේ. දැන් කඩේට ගිහිල්ලා බඩුවක් ගන්න ගියාම අපි අඩු මුදලක් දීලා බඩුවක් ගන්න ගියාම ඒක සමාජයට බාල තත්ත්වයක් ඇති වෙන්න පුළුවන්. ඒක නිකන් ලබා ගන්න ගියොත් සමාජයට ඒ කඩෙන් කාලා බඩ යන්නත් ඉඩ තියෙනවා. ඒ නිසා අපි හොඳ හෝටලයකින් කනවා නම් හොඳ ෆී එකක් ගෙනල්ලා හොඳ ප්‍රොෆෙෂනල් කෙනෙක්ගෙන් ඇඩ්වයිස් ලබා ගන්න එක හුඟක් වැදගත් වෙනවා. ඒත් එක්ක මට මතක් කරන්න ඕනේ අපේ MasterMind Master Class Money Talks programs වලින් අලුත් ප්‍රෝග්‍රෑම් එකක් විදිහට Certificate in Wealth Management course එකක් හඳුන්වා දෙනවා. ඉතින් කැමති කට්ටිය ඉන්නවා නම් ඒ course එකට සම්බන්ධ වෙලා මේ ප්‍රෝග්‍රෑම් එක කතා කරපු ගොඩක් ඒවා in detail කතා කරලා අලුත් ආදායම් මාර්ග හොයාගන්නේ කොහොමද කියලා ඒ ප්‍රෝග්‍රෑම් එක කතා කරන කැමති කට්ටිය පල්ලෙහා link එකෙන් join වෙන්න පුළුවන්. බරපතල තත්ත්වයක්. ලංකාවේ මේ වගේ තත්ත්වයක් උදා වෙයි කියලා ගිය අවුරුද්දේ ඉඳන් මේ ක්ෂේත්‍රයේ විද්වත්තු කිව්වට අපි ඔක්කොම ඒක පිළිගත්තද? අපි හිතුවද රුපියල් 5000ක් වගේ ආසන්න මුදලකට ගෑස් එකක් අරගන්න වෙයි කියලා. ඒ වුණාට අදෙන් වෙලා තියෙනවානේ. ඒක නිසා මෙතනින් ඉස්සරහටවත් දැන් මේ වගේ අවදානම් තත්ත්වයක් තියෙනවා කියලා අපිට කියන නිසා අපි මේකට සූදානම් වෙන්න. ඒ කියන්නේ මේ වගේ තත්ත්වයක් ඇති වෙනකොට අපි මොන වගේද මේකේ ගිලෙන්නේ නැතුව ඉන්නේ කියන එක හදාගන්න මේ දෙන උපදෙස් අපි පිළිපදින්න ඕනේ. එහෙම නැත්නම් අපි ගොඩාක් ප්‍රමාද වැඩි වෙයි. ඒ වගේම පෞගිය දවස්වල අපි දැක්කා සිමෙන්ති එකතු කරන්න ගිහලා මොකද උනේ කියලා. ඒ වගේ වැරදි අයගෙන් ඇඩ්වයිස් අරගත්තොත් වරදින්නත් පුළුවන්. ඒක නිසා ක්ෂේත්‍රයේ ප්‍රවීණයන්ගෙන් උපදෙස් අරගෙන ඒ විදිහට අපි අපේ වැඩපිළිවෙල හදාගත්තොත් මේ තියෙන අවදානමෙන් බේරෙන්න පුළුවන්. ක්ෂේත්‍රයේ ප්‍රවීණයෙක් විදිහට අපිත් එක්ක මේ අදහස් බෙදාගත්තට අපි රෝෂන් ෆර්නෑන්ඩෝට බොහොම ස්තුතිවන්ත වෙනවා. අයිබෝන්.